සුබ දවසක් මේ වෙනකොට පැස්කල් වලින් ගොඩක් කේත නිර්මාණය කරන්න ඔයාලට හැකියාව තියෙනවා. අද දවසේදී අපි කතා කරන්නේ මේ වීඩියෝ එකෙන් කොහොමද තීරණ එකකට වඩා වැඩියෙන් තියෙන අවස්ථාවකදී ඊට අදාළ පැස්කල් කේතය නිර්මාණය කරන්න කියලා. මම Pascal Program එකේ සාමාන්‍යයෙන් අපි ටයිප් කරන කොටසක් මෙතන ටයිප් කරන් ඉන්නවා. එතකොට අපිට ඉක්මනටම කරන්න පුළුවන් හින්දා ප්‍රෝග්‍රෑම් එකට මම නමක් දුන්නා grade කියලා. මම මෙතන Pascal Program එක හදන්න යන්නේ A B C S F එහෙම නැත්නම් අපේ ලකුණු අනුව අපිට grade එක ලබා දෙන්න කෝඩින් එක. ඒකින්ද ප්‍රෝග්‍රෑම් එකට නමක් දුන්න grade කියලා. ඒක අපි ඒ වෙලාවේ යාළගේ ලකුණු ඉල්ලගෙන ඒ අනුව එයාට හම්බෙන්න ඕනේ මොන grade එකද කියලා සටහන් කරන හින්දා මේ විදිහට input output කියලා දාලා තිත් කොමාවක් යොදාගත්තා. ඊළඟට user crt කියන කොටස අපි අපේ screen එකේ පිරිසිදු කමට තමයි පාවිච්චි කරන්න කෝඩ් එක පමණක් එතන run වෙන්න කියලා. ඊළඟට මම variable එකක් හඳුන්වලා දෙනවා marks කියලා. ඒ කියන්නේ අපි ලකුණු ඉල්ලගෙන තමයි ලකුණු වල අනුව එයා passed failed කියලා හොයනවා වගේ Aද Bද Cද Sද කියලා දෙන්නේ. ඒකින්ද ඒ ලකුණු සාමාන්‍යයෙන් දශම ගණන් භාග ගණන් දෙන්නේ නැහැ. පූර්ණ සංඛ්‍යා දෙන හින්දා මම ඒකට data type එක integer කියලා මෙතන සටහන් කරලා තියෙනවා. ඊට පස්සේ අපි යන්නේ coding එක පටන් ගන්න. ඊළඟට clear screen කියන සටහන මම යොදනවා හේතුව මේක අපේ coding එක විතරක් run වෙන්න screen එක තියාගන්න අවශ්‍යතාවයෙන් හින්දා. මේ ටික අපි දන්නවා මේ වෙනකොටත්. ඊළඟට අපි අදාළ code එක type කරන්න යන්නේ. එහෙනම් මුලින්ම අපි කරන්න ඕනේ කාගෙන් හරි ඒ වෙලාවට program එක run කරන ඉස්සරහ වාඩි වෙලා ඉන්න එක්කෙනාගෙන් අපි එයාගේ ලකුණු ඉල්ල ගන්න ඕනේ. එහෙනම් අපි write එකක් දානවා. අරහන්න ඇතුලේ මම සටහන් කරනවා input එහෙම නැත්නම් enter your marks කියලා මේ විදිහට මම සටහනක් යොදනවා. ඊට පස්සේ මෙයාගේ සටහනින් පස්සේ අපි මේ විදිහට වාගේ ලකුණු enter කරන්න කියලා දුන්නාට පස්සේ ඊළඟ පේලියෙන් මම සටහන් කරනවා ඒ ලකුණු අපි කියව ගන්න ඕනේ ආදේශ කර ගන්න ඕනේ. එතකොට එයා දුන්න ලකුණු අපි marks කියන තැනට ආදේශ කරන්න ඕනේ. ඒකට අපි කියනවා read කියලා. read marks. ඒ කියන්නේ එයාගේ ලකුණු marks කියන එක යටතේ ආදේශ කරගන්න කියලා අපි සටහන් කරනවා. ඊළඟට අපි ඒවට අර කියපු විදිහට grade එක ලබා දෙන්න ඕනේ. පාවිච්චි කරන condition එක තමයි if marks අපි මෙතනට marks කියලා දාපු හින්දා මේ අපි මෙතනට දැම්මනම් A කියලා මෙතන හැමතැනම A කියලා සටහන් වෙනවා. අනිත් දේ මම උඩ capital පහළ simple සටහන් කරලා තිනවා. අපි බලමු මං කිව්වා capital simple ගැටලුවක් නැහැ Pascal වලදී කියලා. ඒකෙන්ද කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එහෙනම් අපි බලනවා මුලින්ම මම ලකුණු ලබා දෙනවා marks කියන එක විශාලයි නම් 75ට වඩා 75ට වඩා විශාලයි නම් then ඊට පස්සේ මම write කරනවා A කියලා. 75ට වඩා වැඩි නම් අපි A දෙන්නේ. අපි ඉස්සෙල්ලා කරේ නැත්තම් if marks විශාලයි හෝ සමානයි 75 then write A. එහෙම නැත්තම් කියන්නේ else කියලා දැම්මා write B කියලා දැම්මා. ඒ කියන්නේ දෙකයිනේ තියෙන්නේ. එක්කෝ A එහෙම නැත්තම් B කියලා දැම්මා. හැබැයි දැන් මේ වෙලාවේ ඒ විදිහට දෙකකට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා ප්‍රතිදානය වෙන්න ඕන උත්තර. එතකොට අපි else කියලා පාවිච්චි කරනවා. else කියලා පාවිච්චි කරලා එහෙම නැත්තම් ආය අපි දානවා if marks එහෙම නැත්තම් marks විශාලයි හෝ සමානයි නම් 65ට වඩා කියලා මම මේ ලකුණු පරාසයන් මමයි හිතලා දෙන්නේ. නැතුව ආවේනික ස්ථිර ලකුණු නෙමෙයි. මම කියනවා 65ට වඩා වැඩි නම් අපි යාට දෙනවා B.
එහෙනම් මම ඒ වගේ මෙන්න මේ ටික ඔක්කොම මම ටයිප් කරන් තියෙනවා. එතකොට අපි b වලින් නැවැත්තුවේ else එහෙමත් නැත්නම් අපි ටයිප් කරනවා if marks විශාලයි හෝ සමානයි නම් 55ට එහෙමනම් right වෙන්න ඕනේ c කියලා. එතකොට aත් නැත්නම් b bත් නැත්නම් c අවස්ථාවට යනවා. ඊළඟට එහෙමත් නැත්නම් else ආය if marks විශාලයි හෝ සමානයි නම් 40ට වඩා එහෙමනම් මම ටයිප් කරනවා right line s කියලා. මෙතන right line ln s කියලා ටයිප් කරනවා. එතකොට එකම විදිහට තමයි අපි එක විදිහකට මුලින්ම කෝඩ් එක අඳුරගත්තාම එකම විදිහට තමයි else කිය if condition එක සටහන් කරලා තියෙන්නේ. එහෙනම් අපි එහෙම නැත්තම් අපිට අවසානයේටම දාන්න තියෙන්නේ f කියලා. ඕනනම් මේ විදිහට else කියලා if marks විශාලයි හෝ සමානයි වෙනුවට කුඩායි 40 නම් right line f කියලා දාන්නත් පුළුවන්. ඊට වඩා ලේසිම ක්‍රමය තමයි අපි අවසානයේට else. එහෙම නැත්නම් කෙලින්ම අපි right line එකක් දානවා එන්න ඕනේ f. මේ කිව්ව කිසිම දෙයකට අදාළ නැත්තම් සටහන් වෙන්න කෙලින්ම f කියලා. ඔයාලට මතක ඇතිට කලිනුත් අපි කිව්වා එක්ක pass එක්ක fail නම් කියලා කිව්වහම අපි සටහන් කරලා if marks විශාලයි හෝ සමානයි නම් 80 then pass else fail කියලා කිව්වා. එතකොට මේ සම්පූර්ණ වාක්‍යම ඉවරුනේ අවසානයෙන්මයි. ඒ වගේම මෙතනත් අපි කිව්වා වාක්‍යයක් ඉවර වෙනකොට තික්කමාව යොදනවා. නමුත් මේ if condition එකට අදාළව එකම ලකුණ තමයි මෙයාට 75ද නැත්නම් 65ද නැත්නම් 55ද නැත්නම් 40ට වැඩිද එහෙම නැත්නම් 40ට අඩුයිද කියලා තීරණය වෙන්නේ එකම ලකුණට අදාළව හින්දා සම්පූර්ණයෙන්ම සැසඳුම් ඉවර වෙන තැන තමයි අපි තිත්කමාව මේ විදිහට සටහන් කරන්නේ. ඊට පස්සේ තමයි අපි මේක අර වගේම read key යොදලා ඒ වගේම end යොදලා ඉවර වෙලා සාමාන්‍යයෙන් කෝඩින් එක අවසන් කරලා අපි save කරගන්නේ. හරි මම එනම් මේක save කරගන්නවා. ඊට පස්සේ යනවා compile වලට. compile එකට ගියාන් පස්සේ press any key කිසිම ප්‍රශ්නයක් නැහැ. කෝඩ් එකේ ස්පේස් එක මම ක්ලික් කරනවා. ඊළඟට මම මේ කෝඩ් එක run කරනවා. අන්න input your marks ඔයගේ ලකුණු ඇතුළත් කරන්න කියනවා. මම ලකුණු දානවා 75යි කියලා enter කරාම ඔන්න මට එකක් තියෙන්නේ කියලා මෙතන පෙන්නනවා. ඊට පස්සේ අපි නිකන් ආයෙ compile ගිහිල්ලා ආයෙ run කරලා බලමු මේක. මම දානවා ලකුණු 55ක් වගේ. එතකොට ඔන්න මට 100 එකක් තියෙන්නේ කියලා පෙන්නනවා. එහෙනම් අපි ඒ වගේම බලමු චුට්ටක්. ආයෙ රන් කරලා මට තියෙන 38යි ලකුණු. දෙකද F එකක් ආව. එහෙනම් අපිට යොදන ලකුණු අනුව මේ කෝඩින් එකට අදාළ ප්‍රතිදානය වෙනස් කරන විදිහට අපි චෙක් කරා. පාවිච්චි කරේ if condition එක if භාවිතා කරලා අදාළ අවස්ථාවල් වලට මේ විදිහට සැසඳුම් කර අපිට මේ කරනකොට චුට්ටක් බලන්න මේ කරනකොට පොඩ්ඩක් කෝඩින් එක තරමක් දුරට මේ කොටසට ඉහළිනුත් කෝඩින් එක තියෙනවා මම පෙන්නන්නම්. මේ බලන්න කෝඩ් එක ටිකක් දිගයි. තව පල්ලෙහාටත් තියෙනවා. අපි ඉස්සෙල්ලා උඩ ගත්තා වගේම පල්ලෙහාටත් තියෙනවා. දැන් මේ තියෙන්නේ 3-4කට අදාළ A B C S F කියන කෝඩ් විධාන ප්‍රතිදානය වෙන්න හදපු කෝඩ් එකක් අපිට සමහරක් වෙලාවට කෝඩ් 5ක් 10ක් විතර උත්තර තියෙන ඒවා හදන්න එන්න පුළුවන්. ඒ කියන්නේ එන්න අපේ කෝඩින් එක දිගයි. එතකොට error එකක් තිබුණොත් එහෙම error එක චෙක් කරන්න උඩට යන්න ඕනේ පහළට යන්න ඕනේ. ඒක ටිකක් සංකීර්ණ වැඩක්. දැන් කෝඩ් එකේ තිරය උඩට පහළට කරන එක ප්‍රශ්නයක් නැහැ. නමුත් අපි තවත් ලේසි කරගන්න මේ කෝඩින් එක පුළුවන් තරම් අපි මේක අඩු කරගන්න තමයි බලන්න ඕනේ. ඒ කියන්නේ මේ විදිහටම අපි පාවිච්චි කරලා තීරණ ගන්න අවස්ථා ගොඩක් තියෙනකොට එක තීරණයක් ගන්න අවස්ථාවකට අද පාවිච්චි කරේ if condition එක. ඒ වගේම අපිට පුළුවන් මේ දේම කරගන්න තා පුංචි වචනයක් පාවිච්චි කරලා ඒක සම්බන්ධයෙන් මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න. අපි if පාවිච්චි කරා වගේම තවත් වචනයක් තියෙනවා case කියලා. case භාවිතයෙන් අපිට පුළුවන් මේ කෝඩින් එක මෙච්චර සංකීර්ණ කරගන්න නැතුව
සරලව කේත කරලා උත්තරේ ලබා ගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද කේස් භාවිතේ මේ කරපු කාර්යම කරන්න කියලා බලමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.